සුබ රාත්‍රියක් කියලා ප්‍රාර්ථනා කරන සීලු දෙනාටම සම්පහන්සන 2026 මේ රාත්‍රියට මට ආරාධනා කිරීම පිළිබඳව විශේෂයෙන් ස්තුතියි. හැබැයි මම මේ ස්ථානයට ආවේ දේශපාලඥයෙක් විදිහට නෙමෙයි, මාව දේශපාලඥයෙක් විදිහට හඳුන්වනවට මම කැමති නෑ මෙහෙම ස්ථානයකදී. විශේෂයෙන්ම මගේ හිතවතා ගයන් වල්පිට, ඒ වගේම මගේ සහෘද මිත්‍රයෝ ඉන්නවා පාසල් ගියේ ඉඳන් මගෙත් එකට හිටපු. ඉතින් ඒ අයගේ මේ හැන්දෑව රස ගන්නවන්නට මටත් ගීතයකින් දෙකකින් හරි අවස්ථාවක් ලැබීම පිළිබඳ මම සතුටු වෙනවා. ඒ වගේම තමයි හොරණ රෝහල කියලා කියන්නේ හොරණ ප්‍රදේශයට විශාල මෙහෙයක් කරන තැනක්. ඉතින් ඔබ සීලු දෙනාම දොස්තරවරු ඉන්නවා, හෙදහෙදියෝ ඉන්නවා, අනිකුත් සේවක සේවිකාවන් ඉන්නවා. මේ සීලු දෙනාගෙම හොරණ ඉන්න මේ රජේ රෝහල් වලින් ප්‍රතිකාර ලබන අහිංසක මිනිස්සුන්ට ඔබ කරන සේවය වෙනුවෙන් තමයි අපි අද දවසේ මෙහෙම ඇවිල්ලා ඔබ වෙනුවෙන් ගීතයක් දෙකක් ගායනා කරන්න. ඉතින් ඔබට ඔබ කරන සේවාව පුළුවන් තරම් මිනිසුන්ව සුවපත් කරවන්නට ඒ සේවාවෙන් දෙන්න ඕනි දායකත්වය ලබා දෙන්නට ඔබට ඊළඟ අවුරුද්දෙදිත් පුළුවන් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. සම්පහන්සන 2027 අවුරුද්දෙදිත් අපි නැවත හම්බ වෙමු. ඉතින් මම ගීතයක් දෙකක් ගායනා කරන්නම්. එකක් මම හිතන්නේ මගේ චිත්‍රපටි ගීතයක් ගායනා කරන්න කියලා කිව්වා. මේ ගීතේ මම තනියෙන් ගායනා කරන ගීතයක් නෙමෙයි. මේ ගීතේ මම ගායනා කරන්නේ බාචිත් එක්ක. අද මම කැමති අද මාත් එක්ක ඕගොල්ලෝ මේ ගීතේ ගායනා කරනවා. මම තනියෙන් කියන්නේ නැතුව. කැමතිද මාත් එක්ක මේ ගීතේ ඕගොල්ලෝ ගායනා කරන්න? පුළුවන් විදිහට අපි කියමු ඉතින්. කැමතිද? කැමති. කැමති නම් ඉතින් ඉස්සරහට එන්න ඕනේ නේ. නැත්තම් බෑ. එනවද ඉස්සරහට? නැත්තම් වාඩිලා සින්දු අහනවද? ඉන්න තැන ඉඳන් හයියෙන් කෑ ගහලා කියමුද නැත්තම්? එහෙම හරිනේ. ඒක සාධාරණයි. එන්නේ ඉස්සරහට එනවට වඩා. හරි. අපි පටන් ගමු එහෙනම් පුළුවන් විදිහට. මේ සංගීත කණ්ඩායම එක පුහුණුවීම් කරලත් නැහැ. නමුත් අපි කොහොම හරි වැඩි කරලා බලමු කොහොමද යන්නේ කියලා. සන්දේරයක මුදු සුවඳ දාරා ගන්න හිතවත් පෙම් කතාව සුළඟට මුමුණන්න වරමලින් මලට මල් වියන තානා ගන්න පෙම්වත් භාවනාව මට කියලා දෙන්න. දැන් කට්ටි කියන්න ඕනේ. ඇඟුම් විහඟුන් තුරුල් වෙති මට ඇහෙන්නේ ඔබේ දෙනුවන් පහදල් වී අයියෙන් කියමු. වචන දන්නවනේ ගොඩක් අය ඔය සින්දු ගොඩක් අහලා ඇති. ඒ නිසා අපිත් එක්ක කියමු. කිම්හනේ ගිනි දැල්ල ආවත් කාමක් නෑ අපට බාධා නොදී. උන්මද මිහිදුමද නොයනා තැනක් නෑ රැඳේ අප තුරුලේ. සීතලේ උණුසුම ඇති මේ තරම් දරාගන්න හිත හයිය නම් කමි කියමු. ඇතියේ තරම් අංගගේ මයහනක සීන හෙඩාවකී. කියන්නේ නෑනේ උනාට කවුරුද? මම විතරක් කෑ ගහනවා.
හේමන්තයේ වැටෙන වැස්සෙන් කාමක් නෑ අපට අප සෙවණෙකි ප්‍රේම හිම පියලි පහසේ නිමක් නෑ අපට අප පමණකි කියමු කට්ටිය දාරා ගන්න හිතවත් පෙම් කතාවක් සුළඟට මුමුණන්න පරාමලින් මලට මල් වියන තානා ගන්න පෙම්වත් භාවනාවක් මට කියලා දෙන්න දැන් නම් කියමු වට්ටි කොහමද ඈගුම් විහං දුරුල් වෙති Music naatama abi music naatala ekapaarak kimu එහෙම හරි දැන් කියමු හැඟුම් විහඟුන් තුරුල් වෙති ඉගිලෙවි ඔබේ දෙනුවන් මහා දැල්වි නහරි thank you very much ඉතින් ඔයගොල්ලන්ව සතුටු කරන්න ආවේ ඒ නිසා මාත් එක්ක එකට ඔයගොල්ලෝ සතුටු වෙනවා කියලා මට දැනෙන්න මට හැඟෙන්න මට ෆීල් වෙන්න ඔයගොල්ලෝ එimhe සින්දුව කිව්වහම මටත් සතුටුයි ඔයගොල්ලන්ටත් සතුටුයි තව එක ගීතයක් ගායනා කරන්න මේක නම් මගේ ගීතයක් නෙමෙයි හැබැයි අපේ රටේ ඉඳලා අපි අතරින් වෙන් වෙලා ගිය කලාකරුවෙක්ගේ ගීතයක් මේක නටන්න තමයි මේ ගීතය ගායනා කරන්නේ ඒක නිසා මේ අපි සින්දු කිව්වා දැන් මේ ඔය පුටුවල ඇලිලා වගේ ඉන්න නැතුව ඕනනම් අපිට නැගිටලා නටන්නත් පුළුවන්. අපි මේ ගීතයත් අහලා බලමු. දැන් නම් නටන්න පුළුවන්. හරි. ආදර්ශයට ගන්න ඕනේ මිනිස්සු. සඳ කිඳුරු කිඳුරියන් ගැවසෙන වෙරළ දිහාවේ සඳ පාන තියෙන රැක නොයන්නේ ඔබ කිඳුරු පොතෙව්වට කැන්දන් යාවි කුමාරී ඔබත් කිඳුරු ලඳක් කියලා සඳ කිඳුරු කිඳුරියන් ගැවසෙන වෙරළ දිහාවේ සඳ පාන තියෙන රැක නොයන්නේ ඔබ කිඳුරු පොතෙව්වට කැන්දන් යාවි කුමාරී ඔබත් කිඳුරු ලඳක් කියලා අනිත් කට්ටිය දෙන්නකෝ ඈ එන්න ලැජ්ජාවෙන් ඇමරෙන්නේ නැතුව එන්න ඉස්සරහට රැලි පිට රැලි පෙරලි පෙරලි සුදු මුදු වැල් බැබලි බැබලි අවසන්ද රැස් කැරලි කැරලි අපාමතනවා ඔන්චිලි චිලි චිල්ලමලි ඉදුරු රැඟුම් වැල්ල දිගේ ඔබේ අත අල්ලාගෙන මට යන්න හිතෙනවා සඳ කිඳුරු කිඳුරියන් ගැවසෙන විරල දිහාවේ සඳ පාන තියෙන රැක නොයන්නේ ඔබ කිඳුරු කොදෙව්වට කැන්දන් යාවි කුමාරී ඔබත් කිඳුරු ලඳක් කියලා වාඩි වෙලා ඉන්න කට්ටිය අම්පුඩියක්වත් ගහමු නේද අන්න හරි
ලස්සන සඳ කිඳුරු ලතා නයන ඔමරි ලලිත ලතා ගීත සුරල් මියුරු කතා ඔන්න ඇසෙනවා සඳ පායන විරල දිහා කිඳුරු ලඳුන් දුටු මනෙතින් මට ඔබ අමතක වේදයි බයත් හිතෙනවා සඳ කිඳුරු කිඳුරියන් ගැවසෙන විරල දිහාවේ සඳ පාන තියෙන රැක නොයන්නේ ඔබ කිඳුරු කොටෙව්වට කැන්දන් යාවි කුමාරි ඔබත් කිඳුරු ළඟක් කියලා සඳ කිඳුරු කිඳුරියන් ගැවසෙන විරල දිහාවේ සඳ පාන තියෙන රැක නොයන්නේ ඔබ කිඳුරු කොටෙව්වට කැන්දන් යාවි කුමාරි ඔබත් කිඳුරු ළඟක් කියලා ඔය ඔබත් කිඳුරු ළඟක් කියලා ඔබත් කිඳුරු ළඟක් කියලා බොහොම ස්තුතියි